Onna mam metana tuna gram 200ක් අරගෙන තියනවා මේ ටින් එකේ තියෙන තෙල් ඉවත් කරලා ඔක්කොම ඉවත් කරලා තමයි මම මෙතන tuna gram 200ක් අරන් තියෙන්නේ. ඒ වගේම මම මෙතන අරගෙන තියනවා බිත්තර දෙකක් කඩලා අරගෙන තියනවා. ඊගාවට මට ඕන කරනවා පාස්ලි කොළ ටිකක්. මේ වගේ පාස්ලි කොළ ටිකක් ඕන කරනවා. ඒ වගේම ලුණු රසාණු ලුණු දෙහි ඕන කරනවා. Iga wate pang kudu tuna gram desi yate pang kudu mesen di hatara kona karna eva gema cheese kudu parmigiano cheese kudu mesen di hatara kona karna ini medi ketama ada tuna rolle kahatan tapi dawashi karna ini wogolo kaum hal kene kemeka miris rasa dakanda kemeti kene kinana wogolan puluhan kari miris tika keketu karaganda. Namun resepi yang nanti bisa mama ikut tukar ane nih, walau tuh kemarin tidak ikut tukar ane puluan nih. Ya, nang api baru mau kohmat mereka anak gan nih kira. Orang mama me pasri kololim tikak mama me bagi hinir kapak gan nih, tapi tikak mang itu tukara ikat mata orang karena mang walau tuh kian nangi gawat me bagi bodi bodi kapak gan nih. Orang dem mama kapal gatte pasli kuliti ke meva ge ikatuk keragaan nua tuna gatte. Nah ini dia ikatuk keragaan nua. Iga uta mama me bittara dekat me ikat me ikatuk keragaan nua. Kudat nih dia ter. Garis pendis kerla ikat mama me ikat me ikatuk keragaan nua. Iga uta mama me ikat rasa anu lunu ikatuk keragaan nua. Lunu teh yang dikalak kita ikut kerja tanah mati mau kita pilih cheese kudu dana nih sa lunu ikut kerja ti bohmat perisam bende iga otak mami ikut kerja no bis me pan kudu tiga iga otak cheese kudu mesa yang di hati kepermane mami ikut kerja no itu pasti api mami ikut yang kondo ikut kalawang kerja tinggal api dalam mereka kalauan keraga natural tuh ready, api iga itu valanda kita hundar itu me batu mereka pahennya tiagaan do, namun kalau mereka api hadagan ne tambala, ekornya mama batu mereka klipet tiagaan no mereka tambanda hundar itu pahennya, api mainnya mereka dan me warga hundar itu anakan do, namun me vidih itu මේ බලන්නකෝ මේ වගේ පේස්ට් එකක් තමයි අපිට අන්තිමට එන්නේ මේ වගේ. දැන් මේ වගේ ගුලියක් කරපුවම ඒක ගුලියක් වගේ තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ පේස්ට් එකක් තමයි එන්නේ. ඒකයි මම ඔයාලට පාන් කුඩු එහෙම ප්‍රමාණවල් කිව්වේ. ඒ ප්‍රමාණවල් මේ විදිහට දාගන්න. ඔන්න දැන් අපි මේක හොඳට අනාගෙන තියෙන්නේ. ඊගවට අපිට ඕන කරනවා අවන් පේපර් එකක් හා aluminium koleak me wage kole deka kapita awashya karanawa iting api balamu kohomada mama meka hada ganne kiyala mulinma oven paper ekak me wage diga araganna e diga aragena api hada gatta paste ekak menna me widihata tuna tika tiya ganna menna me wage tiya ganna metenedi oyala den me meka api tambalane hada ganna eka nisa oyala dipe tiya ganna walanda gana salakili mat wenna mokada ඒ වළඳට මේක කොහොමද අතුල් දාන්න පුළුවන් ප්‍රමාණයට
ඔයගොල්ලෝ මේක දිගට රෝල් එක හදා ගන්න. එහෙනම් දැන් මම මගේ වලඳි ප්‍රමාණයට මම මේක හොඳට රෝල් එක හදා ගන්න. මෙන්න මෙහෙම තද කරන මේ විදිහට රෝල් එක හදා ගන්න. කැඩෙන්නේ නැහැ මේක හොඳට රෝල් කරගන්න පුළුවන් කැඩෙන්නේ නැහැ මං කියපු ප්‍රමාණවලම ගත්තාම ඔයාලට මේක ගොඩාක් රසට හදා ගන්න පුළුවනි මෙන්න මේ විදිහට රෝල් කරලා හොඳට රෝල්ක් වගේ මෙන්න මේ විදිහට හදා ගන්න හොඳ රෝල් එකක් විදිහට ඔන්න අපි දැන් මේ විදිහට තමයි රෝල් එක හදාගත්තේ මම මගේ වලඳි ප්‍රමාණයට තමයි රෝල් එක හදාගත්තේ දැන් ඔයාලා මීට වඩා මේ තුනක් ගන්නවා නම් මීට වඩා ගොඩක් වැඩිපුර ගන්නවා නම් ඔයාලට පුළුවන් මේ වගේ රෝල් දෙකක් විතර හරි හදාගන්න. ඉතින් ඔයාලා ගන්න ප්‍රමාණවල වල හැටියට ඔයගොල්ලන්ට මේක හදාගන්න පුළුවනි. ඊගාවට මේක හොඳට අපි මෙන්න මේ කොලේ මේ වගේ කවර් කරගමු මේ වගේ පොතා ගන්න හොඳට. මෙන්න මේ විදිහට හොඳට ඔතලා මෙන්න මේ දෙකට ටොපියක් වගේ මෙහෙම කරපුවා. මේක දිග වැඩි නම් ඔයාලා ගත්ත කොලේ පොඩ්ඩක් කපලා අයින් කරගන්න පුළුවනි. මම කොල ගත්ත කොලේ පොඩ්ඩක් දිග වැඩි මම පොඩ්ඩක් කපලා අයින් කරගන්නවා. නැවලේ චුට්ටක් කපලා අයින් කරගන්නවා. හොඳට මේක මේ විදිහට මෙයා කරගන්න බඳින්න මුකුත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඇතුළට වතුර නොයන්ඩයි අපිට අවශ්‍ය කරන්නේ. ඊගාවට මම මේ වගේ ඇලුමිනියම් කොලෙන් මෙන්න මේ විදිහට තියලා ඒකෙනුත් මෙන්න මේ විදිහට ඔතා ගන්න. මම මේ විදිහට ඔතා ගන්නේ මේක ඇතුළට වතුර නොයන්ඩත් හොඳට මේක තඹ ගන්නත් ඕන නිසා මෙන්න මේ විදිහට ඔතා ගන්න. දැන් මේක ඇතුළට වතුර යන්නේ නැහැ. කොයිම විදිහකටවත් වතුර යන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඔතා ගන්න. මෙන්න මේ ආකාරයට තමයි ඉතින් අපි ටූනා රෝල් එක හදාගත්තේ. ඉතින් අපි යමු දැන් මේක තඹ ගන්න. ඔන්න දැන් හොඳට වතුර එක තැම් පැහෙනවා. ඉතින් මම මේ වෙලාවේදී මේක එකතු කර ගන්නවා මෙන්න මේ විදිහට. මේක යට යන්න ඔයගොල්ලෝ වතුර දාගන්න මේ විදිහට යට යන්න. ඊට පස්සේ අපි මේක මේ විදිහට වහලා විනාඩි 20ක් 25ක් ප්‍රමාණයේ වෙලාවක් ඇතුළත අපි මේක තඹ ගන්න ඕන. පැහෙන වතුරකට දාලා හරියටම විනාඩි 20ක් 25ක් ප්‍රමාණය තමයි අපි තඹ ගන්න ඕනේ. ඔන්න දැන් මම මේ විනාඩි 25ක් තඹගෙන ඉවරයි. ඊට පස්සේ මම මේක පිඟානකට මෙන්න මේ වගේ අයින් කරගන්නවා. වතුර ටික බේරෙන්න මේ විදිහට පිඟානකට අයින් කරගන්නවා. මේ දැම්මම මේක කපන්න එපා. පොඩි වෙලාවක් නිවෙන්න අපි තියාගමු. ඔන්න ඉතින් අපි මේ හදාගත්ත ටූනා රෝල් එක තමයි කැඩෙන්නේ. ඔය බලන්න හොඳට තැඹිලා තියෙන්නේ. ඊගාවට අපි මේක කපා ගමු. ඉතින් ඕගොල්ලන්ට කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. මම මේක රවුන්ඩ් රවුන්ඩ් කපා ගන්නෙ. මෙන්න මේ විදිහට පොඩිවට මම රවුන්ඩ් කපා ගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි මම කපා ගන්නෙ. තව ටිකක් නිමෙන්න තියලා කපා ගත්තත් කමන්නේ මම ඕගොල්ලන්ට වීඩියෝ එකට නිසා මේ රස්නේ මේ ටිකක් රස්නේ තියෙන කපා ගත්තා. ඉතින් ඔයාලා මේක හොඳටම නිමෙන්න තියලා කපා ගන්නවා නම් මේක මීට වඩා ලස්සනට කපා ගන්න පුළුවනි. ඔන්න ඉතින් ඕගොල්ලන්ට මේක උදේ කෑම එකට හොඳයි. ඒ වගේම ඕගොල්ලන්ට මේක එකලා සෑන්ඩ්විච් එකක් වුණත් හදා ගන්න පුළුවනි. ඉතින් මේ මම මේක කන්න හදනවා විශේෂ සෝස් එකක්. මම ඒකත් ඕගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා මේ සෝස් එක හදාගන්න. හීනියට ලියාගත්ත පාස්ලි කොළ ටික, ඒ වගේම රසාණු ලුණු, ඊගාවට ඔලිව් තෙල්. මේකට නම් අනිවාර්යයෙන්ම ඔලිව් තෙල් තමයි ඕන කරන්නේ. මොකද මම පොල් තෙල් දාලා නම් කවදාවත් හදලා නැහැ. ඒක නිසා මම මේකට ඔලිව් තෙල් මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. ඊගාවට දෙහි. ඉතින් ඔයගොල්ලෝ ගොඩාක් කැඹුල් රසට කන්න කැමති කෙනෙක් නම් දෙහි ගෙඩියක විතර ප්‍රමාණය එකතු කරගන්න. මම මෙතන
දෙහිගෙඩි භාගික ප්‍රමාණය තමයි එකතු කරගත්තේ. ඊට පස්සේ අපි මේක හොඳට සෝස් එකක් විදිහට ඉතින් මෙන්න මේ වගේ හොඳට කලවම් කරගමු. ඔන්න දැන් මේ වගේ සෝස් එකක් තමයි මම හදාගත්තේ. මෙන්න හදලා ඉවරුනහම අපිට මේ වගේ සෝස් එකක් තමයි එන්නේ. ඉතින් දැන් මේකත් එක්ක හරිම රසයි මේක. ඉතින් ඔයාලා සෑන්ඩ්විච් එකක් හදාගන්න කොටත් මේ සෝස් එක හදලා සෑන්ඩ්විච් එක උඩට මේක දාගන්න. ඉතින් හරිම රසට හදාගන්න පුළුවනි. ඔන්න මම හදාගත්ත සෝස් එක දැන් මේ විදිහට දාගත්තා. ඉතින් බලන්න හරිම රසට කන්න පුළුවනි. ඔන්න මට අවශ්‍ය නම් ඔන්න මේ විදිහට තියාගත්තා. ඔන්න ඉතින් අපේ රසවත් ටූනා රෝල් එක හදලා ඉවරයි. මේ බලන්න ඉතින් ඔයගොල්ලන් ගෙදරට එන හිත මිතුරන්ට යාළුවන්ට එන්නේ නැදයින්ට පිළිගන්නන්න බොහොම ලස්සනට පිළිගන්නන්න පුළුවන්. හරිම ලස්සනට රසවත් අලුත්ම රෙසිපි එකක් වේවි ඔයගොල්ලන්ට මේක. ඉතින් මේක මේ ඉතාලියේ බොහොම ජනප්‍රිය රෙසිපි එකක් තමයි. ඉතින් මේ වගේ වටිනා රෙසිපි ඔයගොල්ලන්ට දැනගන්න අවශ්‍ය නම් ඉතින් මා එක්කලා එකතු වෙන්න. ඉතින් මගේ channel එක subscribe කරන්න. ඉතින් ඔයාලගේ ගෙදරට එන අමුත්තන් පිළිගන්නන්න ඔන්න මේ රසවත් රෙසිපි එකක් තමයි මම අද ඔයාලට ගෙනල්ලා දුන්නේ. ඉතින් ඔයගොල්ලෝ යන කලින් මේ ඔයාලගේ වටිනා අදහස් වටිනා ඔයාලට මොනවද මේ වීඩියෝ දිගෙන් හිතන්නේ කියලා මේ වීඩියෝ එක ඇතුළත් සඳහන් කරලා යන්න. ඒ වගේම ඉතින් අමතක නොකර මාව subscribe කරලා යන්න කියලා මම ආදරෙන් ඔයගොල්ලන්ගේ like දෙනවා. ඉතින් එහෙමනම් මේ වගේ රසවත් අලුත්ම රෙසිපි අරගෙන මම ඔයගොල්ලන්ට ආයෙත් එන්නම්. ඉතින් හොඳින් පරිස්සමින් ආදරෙන් ඉන්න. ඉතින් ඒ වගේම ඔයාලා හැමෝටම සුබ දවසක් ගිහින් එන්නම්.